friends, welcome to CREATIVEARTLK. ඔන්න අද වීඩියෝ එක ටීචර්ස්ලට ඉගෙන ගන්න ඔයාලට ටීචර් කෙනෙකු වෙන්න ඉන්න කෙනෙක්ට ඔෆිස් එකක වැඩ කරන කෙනෙක්ට ගොඩක් වැදගත් වෙන ටියුටෝරියල් එකක් තමයි ඔන්න අද අරන් ඇවිල්ලා තියෙන්නේ. PDF එකක් එඩිට් කරන්න ගියාම ගොඩක් අකරතැබ්බ වලට අපිට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. normally දන්න කරුණ තමයි PDF එකක් අපිට edit කරන්න බෑ කියන කරුණ. ඇත්තටම PDF එකක් edit කරගන්න අපිට ක්‍රම තියෙනවා. ඒ ක්‍රම අතරින් example එකක් විදිහට මම අරගන්න. අපිට පුළුවන් PDF එකක් word file එකක් විදිහට convert කරගෙන ඒ convert කරගත්ත word file එක අපිට edit කරගැනීමේ හැකියාවක් තියෙනවා. සමහර විට මේ convert කරගත්ත file එක අපිට ඒ විදිහටම බලා ගන්න බැරි වෙන්න පුළුවන්. සමහර විට ඒක alignments එහෙම මෙහෙට මෙහෙට වෙලා තියෙන්න පුළුවන්. pictures තියෙන්න ඕන තැන නෙමෙයි වෙන තැනක තියෙන්න පුළුවන්. ඔය විදිහට ගොඩක් වැඩ වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට හරි PDF එකක් edit කරගන්න පුළුවන් වෙන්නේ අපේ PC එකේ Office package එක තිබ්බොත්නේ. සමහර විට මේ වැඩේ කරන්න යනකොට ඔයාලගේ PC එකේ මේ Office package එක තිබුණ නැතුව ගියොත් එහෙම ඔයාලට ඒ විදිහටවත් convert කරගෙන edit කරගන්න බැරුව යනවා. ඒක කොහොම වුණත් මේකට කරන්න පුළුවන් good solution එකක්. හොඳ solution එකක් මම අද ඔයාලට අරන් එනවා. ඉතින් මේ tutorial එක ඉදිරියට දිගටම බලාගෙන යන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. ඉතින් ඒ application එක මොකක්ද කියලා කියන්න කලින් අපේ channel එක ඔයාලා subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා subscribe කරන්න. අද මම ඔයාලට අරන් එන application එක තමයි SwifDoo PDF. ඉතින් මේ SwifDoo ලගේ site එකේ links ඔක්කොම පහළ තියෙන description area එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ links follow කරලා එයාලගේ site එකට මෙන්න මේ විදිහට යන්න. ඉතින් මේ site එකට ආවයින් පස්සේ ඔයාලට පේනවා ඇති මේ application එක free download කරගැනීමේ හැකියාවක් තියෙනවා කියලා. ඇත්තටම ඔව්. මේක පුළුවන් ඔයාලට free download කරගන්න. ඒ වගේම දවස් 7ක free trial version එකක් ලබා ගන්නත් පුළුවන්. පහළ තියෙන description area එකෙන් SwifDoo ලගේ links follow කරලා එයාලගේ site එකට ආවයින් පස්සේ ඔයාලට පුළුවන් එයාලගේ services මෙන්න මේ විදිහට බලා ගන්න. ඉතින් එයාලගේ තියෙන ප්‍රධාන විශේෂත්වයක් තමයි PDF එකක් edit කරගන්න විතරක් නෙමෙයි PDF එකක් convert කරගන්නත් පුළුවන්. PDF එකක් merge කරගන්නත් පුළුවන්. for example අපි හිතමු PDF files 2 3 4 5ක් තියෙනවා කියලා අපිට ඒ PDF files ඔක්කොම එකක් විදිහට එක PDF එකක් විදිහට අපිට අරගන්න ඕන නම් අපිට පුළුවන් මේ merge PDF option එක use කරලා ඒ දේ කරගන්න. ඒතරන්නේ මේ අපි හිතමු දැන් මේ merge කරගත්ත ඒ PDF files ටික ගොඩාක් ලොකු capacity එකක් නම් තියෙන්නේ අපිට පුළුවන් ඒක compress කරගන්න. ඒ කියන්නේ file size එක අඩු කරගැනීමේ හැකියාව SwifDoo ලගේ compress PDF එක හරහා අපිට කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ application එක free download කරගන්න පුළුවන්. free download කරගෙන ඔයාලට දවස් 7ක free trial version එකක් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ දවස් 7 ඇතුළත ඔයාලට හිතනවා නම් මේ application එක ඔයාලට ගොඩක් useful කියලා ඔයාලට පුළුවන් මේක මිලදී අරගෙන use කරගන්න. right අපි යන් යන application එක කොයි වගේද මොන වගේද කියලා බලන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන free download කියන icon එක click කරලා මේක download කරගන්න. just වෙන application ඔයාලා download කරගන්නවා වගේ ඔයාලට පුළුවන් මේකත් ඔයාලගේ download location එකට ගිහිල්ලා open කරගෙන බලන්න. ඉතින් මම මේ විදිහට දැන් යනවා SwifDoo application එකට. ගිහිල්ලා මෙන්න මේ විදිහට තමයි අපේ SwifDoo application එකේ interface එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා key එකක් අරන් තියනවා නම් මෙතනින් පුළුවන් ඔයාලට log වෙන්න. එහෙම නැත්නම් key එකක් buy කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතනින් ඒක buy කරගන්න. ඉතින් මේ application එක කියන්නේ download කරගත්තාන් පස්සේ මේ interface එකේදීත් එයාලගේ services ගැන මෙතන welcome screen එකේදී දීලා තියෙනවා. එතකොට create කරගන්න open කරගන්න settings වගේ settings දීලා තියෙනවා. එතකොට ඒ විතරක් නෙමෙයි මෙතන එයාලගේ user guide එක තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය කරන PDF එකක් තියනවා නම් ඔයාගේ PC එක ඇතුලේ අපිට පුළුවන් මෙතන open button එකෙන් ඔයාගේ PC එකේ තියෙන file එක තෝරලා දෙන්න. එහෙම නැත්නම් මම දැනට demonstrate කරන්න ගන්නම් එයාලගේම මෙන්න මේ PDF guide එක, user guide එක. හරිද? ඒ guideline එක follow කරගන්න පුළුවන්. දැනට මම ඔයාලට PDF එකක් edit කරගන්නේ කොහොමද කියන එක ගැන පොඩ්ඩක් කියලා දෙන්න. PDF එකක් edit කරගන්න උවමනා වුණොත් edit කරගන්න මෙන්න මේ විදිහට තමයි. edit එකට ගියා. edit එකේ මෙතන තියෙනවා edit කියලා button එකක්. ඒක click කරාන් පස්සේ ඔයාලට පේනවා ඇති මේ හැම word එකකටම box එකක් එයාලා අපිට නිර්මාණය කළා දෙන කියන්නේ box එකක් auto අපිට add වෙනවා. ඒ box එක ඇතුළත අපිට ඕනම දෙයක් කරත හැකියි. අපිට ඕනම අකුරක් ගහත හැකියි.
ඕනම දෙයක් අපිට ලියන්න පුළුවන්. ඒකට අපි තව හිතමු අපිට තව වෙනම ලයින් එකක් ඇඩ් කරගන්න ඕනේ කියලා මේකට අමතරව අපිට පුළුවන් මෙතන තියෙනවා insert text කියන එක. insert text කියන එකෙන් අපිට පුළුවන් මෙතන ඕනම එකක් මේ විදිහට ඇඩ් කරගන්න box එකක් ඇතුළත. ඉතින් මෙතන edit එකේ පොඩ්ඩක් ගිහලා බලන්න ගොඩක් options තියෙනවා. මේක අපිට delete කරගන්න ඕන තැන් එතකොට මකන්න ඕන තැන් මොනවද තියෙනවා නම් මෙතන white out එක use කරගන්න පුළුවන්. image එකක් insert කරගන්න පුළුවන්. link එකක් අපිට මෙතන insert කරගන්න පුළුවන්. ඉතින් මේ edit කියන option එකෙන් අපිට ගොඩක් දේවල් මේ විදිහට බලා ගන්න හැකියාවක් තියෙනවා. convert section එක තමයි අර මම කිව්වේ PDF එකක් Word එකකට හරව ගන්න, PDF එකක් Excel විදිහට හරව ගන්න. ඒ වගේ කරගන්න පුළුවන් කියලා මම කිව්වානේ. අන්න ඒ option ටික තියෙන්නේ මෙන්න මේ section එකේ. මෙන්න මේ tab එකේ. ඉතින් අපිට පුළුවන් PDF එකක් Word එකක් Excel එකක් PPT image file එකක් එතකොට PDF එකක් text එකක් විදිහට HTML එකක් විදිහට මේ විදිහට අපිට PDF එකක් convert කරගැනීමේ හැකියාවක් තියෙනවා. just one click guys අපිට මේ විදිහට යාලගේ start button එක තියෙනවා. ඒක start කරාන් පස්සේ අපිට ඒ අවශ්‍ය කරන file එකට මේක යාලා convert කරලා දෙනවා. right? හරි ඊළඟට දැන් PDF එකක් නේ දැන් ඔය text එකක් විදිහට image එකක් විදිහට convert කරේ අපිට පුළුවන් ඒක අනිත් පැත්තත් කරන්න. ඒ කියන්නේ image එකක් PDF එකක් කරන්න, office file එකක් PDF එකක් කරන්න, ඔය වගේ දේවලුත් මේ section එකෙන් අපිට කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි SwiftDoo මේ convert කියන option එක අපිට මේ application එකට විතරක් නෙමෙයි දීලා තියෙන්නේ. එයාලා අපිට හඳුන්වලා දීලා තියෙනවා එයාලගේ online service එකත්. පහළ අපේ description area එකේ තියෙනවා එයාලගේ online service එකත්. ඉතින් ගිහලා බලන්න පුළුවන් මේ විදිහට තමයි ඒ ඉන්ටර්ෆේස් එක එන්නේ. ඉතින් ඔයාලට මෙතනුත් යන්න පුළුවන් මේ convert PDF එක ක්ලික් කරපු ගමන් ඔයාලට කොහොමද move වෙන්නේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට. ඉතින් එයාලගේ මේ online service එකනොත් අපිට පුළුවන් අපේ PDF එකක් අපිට අවශ්‍ය කරන format එක දීලා මෙතනින් ඒ file එක තෝරලා PDF එකක් Word file එකක් විතර convert කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට එයාලගේ convert එක සිද්ධ වෙනවා. එයාලා කියලා තියෙන විදිහට 3 clicks වලින් අපිට පුළුවන් මේක කිසිම cost එකක් යන්නේ නැතුව කිසිම registration එකක් නැතුව මේක convert කරගන්න. ඒක convert successful වුණාම අපිට පුළුවන් download button එක දෙන්න. download button එක දීලා අපිට පුළුවන් මේ විදිහට ඒක download කරගන්න අපේ PC එකට. ඉතින් ඔයාගේ PC එකට download වුණාන් පස්සේ ගිහලා click කරලා බලන්න ඔයාලගේ office software එකෙන් මේ විදිහට ඒක open වෙයි. ඉතින් ඔන්න ඔය විදිහට SwiftDoo ලගේ මෙන්න මේ online service එකත් අපිට අරගන්න පුළුවන්. ඒකට SwiftDoo application එක තියෙන්නම අවශ්‍ය නැහැ. ඔයාලා SwiftDoo ලගේ site එකට යන්න ගිහලා බලන්න convert PDF online service එක අරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මම ඔයාලට කියලා දුන්නේ මේකේ තියෙන බේසික්ම දේවල් ටිකක් විතරයි. ඔයාලට පුළුවන් මේ අනිත් tabs වලට ගිහිල්ලා මොනවද මේකේ තියෙන්නේ මොනවද මේ වගේන් කරන්න පුළුවන් කියන දේවල් අත්හදා බලන්න පුළුවන්. මෙයාලගේ මේ තියෙන guide එකත් user guide එකත් use කරලා බලන්න. එයාලගේ service එක ඒ අදාළ දේවල් ඒ විදිහට එයාලා explain කරලා තියෙනවා මෙන්න මේ user guide එකන. ඒක use කරලා ඔයාලට පුළුවන් මේ application එකේ මොනවද තව වෙන්නේ කියලා පොඩ්ඩක් අත්හදා බලන්න. ඉතින් ඔයාලට මේ විදිහට එයාලගේ price list එක හොයාගන්න පුළුවන්. මෙයාලගේ summer sale එකේ හින්දා ඔයාලට monthly package එක $8කට ලබා ගන්න පුළුවන්. ඒක 60ක off එකක් තියෙනවා. annual package එක ගන්න උනා. ඒ කියන්නේ අවුරුද්දකට ඔයාලට වැය වෙන්නේ $41.4ක්. 40ක off එකක් තියෙනවා. ඔයාලට ඒ විතරක් නෙමෙයි මේක ඔයාලගේම application එකක් ඔයාලටම තියාගන්න අවශ්‍යයි නම් ඔයාලට පුළුවන් මේ application එක 125ක off එකකින් කියන්නේ 159ක තියෙන මේ application එක 119ක් වගේ මුදලකට ඩොලර් හොඳේ මුදලකට අරගන්න පුළුවන්. මේකේ තියෙන තව විශේෂ දෙයක් තමයි මෙන්න මේ පැකේජ් දෙක ඔයාලට ඩිවයිස් දෙකකට යූස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. අපි ගැන හිතලා මෙයාලා මේ විදිහට පැකේජස් හදලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි ඔයාලට තියෙනවා money back guarantee. මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් එයාලගේ 24 hour customer service තුනයි. හැබැයි weekdays වලට විතරයි. ඉතින් මේ application එක ඔයාලා යූස් කරනකොට මොන හරි ගැටලුවක් ආවොත් අනිවාර්යයෙන්ම එන්න අපේ Telegram group එකට. එතකොට Telegram channel එකක් තියෙනවා. ඒකෙන් අපේ දාන content හැම එකම update වෙනවා day by day. Telegram group එක හරහා ඔයාලට පුළුවන් ගොඩක් ඔයාලගේ තියෙන දැනුම බෙදා ගන්න. ඒකේ ණයත් එක්ක සුහඳව කතා කරලා ඔයාලගේ දැනුම තව තවත් වැඩි කරගැනීමේ හැකියාවක් තියෙනවා. එකතු වෙන්න මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් අපි ඒ ගැන කතා කරමු. ඉතින් මේ application එක try කළා නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන comment section එකෙන් අපිට comment එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි CREATIVEARTLK අපේ channel එක subscribe කරලා නැතිනම් දැන්ම ගිහලා subscribe කරලා තියාගන්න. මොකද video editing, graphic designing මේ හැම video tutorial එකක්ම CREATIVEARTLK channel
එකේ අපි දැනටමත් කරලා තියෙනවා. අනිවාර්යයෙන්ම ගිහිල්ලා ඒ වීඩියෝස් උත් ෆලෝ කරන්න. ඉතින් එහෙනම් ආයෙත් දවසක මේ වගේ වීඩියෝ එකක් අරගෙන එනකන් අතට සමගන්නවා. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්. මම Rearrange all the bad to okay. Take the worst thoughts saying, turn them to a game. Take the best thoughts saying, put them on display. On repeat in your brain till you're feeling no more pain. Never slow yourself down, you can do some more. Push past all the pain and you'll find a door. Open it up and finally explore everything.